ඇන්ඩන්ගේ තාත්තගේ ශිෂ්ණය අපේ ඊළඟ කතාව. ඇම්ඩන් කියන්නේ ඉතින් ලෝක අණ්ඩපාලයෙක් බව ඉස්කෝලේ යන කාලේ ඉඳලා අපි කවුරුත් දන්නවා, අහලා තියෙන කතාවක්. ඉතින් දවසක් ඇම්ඩන්ගේ පන්තියේ ටීචර් ලිංගික පාඩමක් ඉගැන්නුවලු. ඉතින් ඇම්ඩන්ගේ ටීචර් තැනක රූප සටහනක් පෙන්නලා ඇහුවලු මේ මොකද්ද කියලා. ගෑනු ළමයෙක් ටක් ගාලා නැගිටලා කිව්වලු මිස් ඕක පියවරු දෙකක්. එහෙමත් නැත්නම් තනක්. ඔය වගේ දෙකක්ම අපේ අම්මට තියෙනවා කියලා. ඊළඟට මිස් පෙන්නුවලු වෘෂණ කෝෂයක රූප සටහනක්. තව ළමයෙක් ටක් ගාලා නැගිටලා කිව්වලු ඕක වෘෂණ කෝෂයක් අපේ තාත්තට ඕවයින් දෙකක්ම තියෙනවා කියලා. ඊට පස්සේ ඉතින් ඇම්ඩන්ගේ වාරේ. මිස් ශිෂ්ණයක රූප සටහනක් පෙන්නලා ඇහුවා ඇම්ඩන් දිහාවට හැරිලා මේක මොකද්ද කියලා. ඇම්ඩන්ටත් ඉතින් මදිනේ ඒගොල්ලන්ගේ තාත්තට එකක් තියෙනවා කිව්වහම මේවා. ඇම්ඩන් කිව්වා මිස් ඕක ශිෂ්ණයක් ඕවයින් දෙකක්ම අපේ තාත්තට තියෙනවා කියලා. ටීචර් පුදුම වෙලා ඇහුවා ඒ කොහොමද කියලා. චූටි එකක් තියෙනවා ටීචර් අපේ තාත්තට චූ කරන්න. ලොකු එකක් තියෙනවා ටීචර් අපේ අම්මගේ දත් මද්දන්න කියලා ඇම්ඩන් කිව්වා.